මේ වෙනකොට සෝෂල් මීඩියා වල ගත්තොත් YouTube, TikTok, Facebook වගේ සෝෂල් මීඩියා වල ගත්තොත් එහෙම මේ වෙනකොට ට්‍රෙන්ඩින් මාතෘකාවක් තමයි මෙන්න මේ Ghibli style එකට ෆොටෝ එඩිට් කරන එක. ඉතින් ඒ කොහොමද කියලා දැනගන්න මේ වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න. ඉතින් සයිබර් ෂිෆ්ට් YouTube නාලිකාව තාමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න කියලා මතක් කරන ගමන් එහෙනම් ඉස්සෙල්ලාම guys අපි මේකේ Play Store එකට ගිහිල්ලා ඉස්සෙල්ලාම මේ සර්ච් බාර් එකේ අපි සර්ච් කරගන්න ඕනේ ChatGPT කියලා. ඕපන් කරගත්තට පස්සේ මෙන්න මේ දෙවෙනියට තියෙන ChatGPT එක අපි ඕපන් කරගන්න ඕනේ. මෙන්න ඕපන් කරාට පස්සේ මෙන්න මේ වගේ ලස්සන ඩෙකරේෂන් එකක් ඇවිල්ලා මෙතන මෙන්න මේ වගේ පෙන්නනවා ඉන්ටර්ෆේස් එක. ඊට පස්සේ මේකේ අපි ඉස්සෙල්ලාම රෙජිස්ටර් වෙන්න ඕනේ. මං නම් මේක රෙජිස්ටර් වෙලා තියෙන හින්දා මං රෙජිස්ටර් වෙන්නේ නෑ. ඉතින් ඔයගොල්ලෝ පොඩි ස්ටෙප් ටිකක් තියෙන්නේ ෆලෝ කරන්න. ඉතින් ඒ ටික ෆලෝ කරලා රෙජිස්ටර් වෙන්න. ඊට පස්සේ අපි මෙතනින් මේ ප්ලස් මාක් එකක් තියෙන්නේ. ප්ලස් මාක් එක උඩ එක සැරයක් ටච් කරලා මෙතන ෆොටෝස් කියන එක සේව් දීලා මෙන්න මෙතනින් අපේ ඕනි ෆොටෝ එක අපිට දෙන්න පුළුවන්. දැන් මෙන්න මේ ෆොටෝ එක ඊට පස්සේ දීලා අපි මෙතනදී ටයිප් කරගන්න ඕනි convert to into Ghibli style art කියලා. මෙන්න මේ විදිහට දුන්න ගමන් මෙන්න මෙතන getting started කියලා වැටලා ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහට image created කියලා වැටලා මෙන්න මේ වගේ ෆොටෝ එක අපිට බලා ගන්න පුළුවන්. පොඩ්ඩක් ලෝඩ් වෙලා මෙන්න මේ විදිහට ෆොටෝ එක බලා ගන්න පුළුවන්. ඉතින් guys මාරම ලුක් එකක් තියෙනවා. මෙන්න මේ ෆොටෝ එක මං අප්ලෝඩ් කරේ. මෙන්න මේ ෆොටෝ එකත් මං අප්ලෝඩ් කරේ එක. මෙන්න මේක. ඒකත් මාරම ලුක් එකක් තියෙන ලස්සනම ෆොටෝ එකක්. ඔයාලටත් පුළුවන් මේ වගේ ගිබ්ලි ස්ටයිල් එකට ෆොටෝ ඩෙකරේෂන් කරගන්න. ඉතින් එහෙනම් අද ගෙන ආපු වීඩියෝ එකෙන් සමුගන්නවා.